Gaveshanaya. විදේශීය මූලාශ්‍ර පරිශීලනය කිරීමේදී ලැබුණු විදේශීය විද්වතුන් කිහිප දෙනෙක් යොදා තිබූ සටහන් අද වැඩසටහන සඳහා වෙන් කළා. වර්ෂ 1848 දී තෝමස් එවිං විසින් රචනා කරන ලද A System of Geography නැමැති ග්‍රන්ථය මට පරිශීලනය කරන්න ලැබුණා. එම ග්‍රන්ථය එවකට ඒ කියන්නේ 1948 කියන වකවානුවේදී බ්‍රිතාන්‍යයේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් සඳහා අනුමත වුණු ග්‍රන්ථයක්. එම ග්‍රන්ථයේ 172 වෙනි පිටුවේ Island of Ceylon නැමැති කොටසට අදාළව මෙන්න මේ වගේ සටහනක් මට හම්බ වුණා. මෙහි කියවෙන්නේ මෙරට පැවති ආගම වශයෙන් සැලකූ බුද්ධාගම මූලාරම්භ වී ඇත්තේ මෙරට තුලමදී බවයි. එයින් වක්‍රාකාරව කියවෙන්නේ ගෞතම බුදුන් වහන්සේ වාසය කර ඇත්තේ මෙරට කියන කාරණාව. ඒත් එක්කම මට තවත් මූලාශ්‍රයක් පරිශීලනය කරන්න ලැබුණා. A.L. Basham විසින් ඉන්දීය ඉතිහාසය අලුතින් ලිවීම සඳහා ආරම්භ කරපු ග්‍රන්ථය The Wonder That Was India නැමැති කෘතිය. අපි දන්නවා යටත් විජිත යුගයට පෙර කාලය සඳහා ඉන්දියාවට ලිඛිත ඉතිහාසයක් නොතිබූ බව. ඉන්දියාවට නිදහස ලැබීමෙන් පසු වර්ෂ 1954 දී A.L. Basham විසින් ඉන්දීය ඉතිහාසය අලුතින් ලිවීම ආරම්භ කළා. ක්‍රිස්තු වර්ෂ 12 වන සියවසට පෙර කාලය සඳහා කිසිදු ලිඛිත මූලාශ්‍රයක් සොයා ගැනීමට ඔහුට හැකියාවක් ලැබුණේ නැහැ. ක්‍රිස්තු වර්ෂ 12 වන සියවසෙන් පසුව හෝ සමස්ත ඉන්දියාවේ ඉතිහාසය රචනා වූ ලිඛිත මූලාශ්‍රයක් නොමැති බැවින් කාශ්මීරයේ කවියෙකු රචනා කළ කාව්‍ය සංග්‍රහයක් පමණක් ඇති බව ඔහුට තේරුම් ගියා. ඉන් සමස්ත ඉන්දියානු ඉතිහාසය සම්බන්ධව කියවෙන්නේ ඉතා කුඩා ප්‍රමාණයක් බව ඔහු විසින් ඔහුගේ කෘතිය තුල පවසලා තියෙනවා. ඒ බව A.L. Basham විසින් රචනා කරපු The Wonder That Was India නැමැති ග්‍රන්ථයේ 44 වන පිටුවේ මෙන්න මේ වගේ සඳහන් වෙලා තියෙනවා. මේ සඳහනට අනුව මහා වංශයේ මූලික වශයෙන් සඳහන් වන්නේ මෙරට බෞද්ධ ඉතිහාසයට අදාළ කාරණා වුවත් එමගින් දේශපාලනික ඉතිහාසය සම්බන්ධ විශ්වාසනීය තොරතුරුද ලබාගත හැකි බව දක්වලා තියෙනවා. ඒ අනුව ක්‍රිස්තු පූර්ව 6 වන සියවසෙන් පසු කාල වකවානුවට අදාළ ඉන්දියානු ඉතිහාසය රචනා කොට ඇත්තේ මහා වංශය මූලික කරගෙන. ඒ බව එම කෘතියේ 45 වන පිටුවේ මෙන්න මේ වගේ සඳහන් කරලා තියෙනවා. ඒ අනුව ක්‍රිස්තු පූර්ව 6 වන සියවසට පසු කාලය රචනා කිරීම සඳහා එවකට ඉන්දියානු පුරාවිද්‍යා නිලධාරීන් භාරයේ තිබුණු මෙරට ඓතිහාසික බෞද්ධ ග්‍රන්ථයක් වූ මහා වංශයද ජෛන ආගමික ග්‍රන්ථද දායක කරගෙන ඇති. නමුත් එම ග්‍රන්ථ ඉතිහාස ලේඛන ලෙස සැලකීමට ඒවායේ සඳහන් වී ඇති දෑ ප්‍රමාණවත් නොවී ඇති බවත් මේ සටහන් ඔස්සේ අපිට වැටහෙනවා. ඒත් එක්කම තවත් මූලාශ්‍රයක් මට පරිශීලනය කරන්න ලැබුණා. දකුණු ආසියාවේ ව්‍යාප්තව තිබූ බුදුදහමට අදාළව ඇති පුරාවිද්‍යාව පිළිබඳව අධ්‍යයනය කළ මානව විද්‍යාව පිළිබඳ සහාය කතිකාචාර්යවරයෙකු වූ ලාස් ෆොගලින් ආගමික පුරාවිද්‍යාව පිළිබඳවද පුළුල් ගවේෂණයක් සිදු කරපු තැනැත්තෙක්. ඔහු විසින් 2015 වර්ෂයේදී රචනා කරන ලද An Archaeological History of Indian Buddhism නැමැති ග්‍රන්ථයේ මෙන්න මේ වගේ සටහන් වෙනවා. මෙහි සඳහන් වන්නේ ඉන්දියාවෙහි බුද්ධාගමට සම්බන්ධ පුරාවිද්‍යාවෙන් සොයාගෙන තියෙන කාරණා සමග ඉන්දියාවෙහි සම්මත ඉතිහාසය සංසන්දනය කළහොත් ඉන්දියාව තුළ සම්මත ඉතිහාසයයි සොයාගෙන තියෙන බොහෝ කාරණා දෝෂ සහිත වන බව. මේ කියන කාරණා තුනත්
මම හිතුවා ඔබට පෙළගැස්විය යුතුයි කියලා අපි මේ සිදු කරන ගවේෂණීය ප්‍රතිඵලයක් විදිහට අප සොයාගත් කරුණු පාදක කොටගෙන මහා වංශයේ සඳහන් දෑ සවිස්තරාත්මකව පැහැදිලි කිරීම සහිතව ඔබ වෙත ගෙන ඒමට ඉදිරි වැඩසටහන් තුලින් අපි බලාපොරොත්තු වෙනවා.